සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා කවියාටේජ් YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඔන්න ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්න හදන්නේ මොබිටෙල්ල අලුතින්ම හඳුන්වලා දුන්න ඕනම ජාලයකට unlimited කතා කරන්න සහ unlimited message කරන්න පුළුවන් මොබිටෙල් boost unlimited package එක ගැන. ඉතින් ඔයාලට පුළුවන් මාසයක් පුරාවටම unlimited calls ගන්න unlimited message කරන්න කිසිම අමතර ගාස්තුකින් තොරව මන්ත්‍රී පැකේජ් එකක් විදියට තමයි මේ පැකේජ් එක ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා අපේ YouTube channel එක subscribe කරන්න, අලුත් videos ඉක්මනටම ගේන්න ගන්න, bell icon එකත් click කරන්න. අපි යන් වීඩියෝ එකට. Right. ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ phone එකේ මෙන්න මේ කෝඩ් එක වගේ ෆෝන් එකේ ඩයල් කරගන්න ඕන. කොටුවයි 147යි කොටුව. මෙන්න මේ කෝඩ් එක වගේ ෆෝන් එකෙන් මෙන්න මේ විදිහට වගේ මොබිටෙල් සිම් එකේ ඩයල් කරගන්න. මොබිටෙල් සිම් එකෙන් මෙන්න මේ කෝඩ් එක වගේ ෆෝන් එකේ මේ විදිහට ඩයල් කරගත්තට පස්සේ ඔයාලට මුලින්ම පේන්න තියෙනවා වෙල්කම් ටු ෆ්‍රී වේට් සර්විසස් කියලා. ඔයාලට පුළුවන් අංක 1 ඔබලා සබ්ස්ක්‍රයිබේෂන් ඇඩ් ඔන් කියලා තියෙනවා. අංක 1 ඔබලා මේ විදිහට සෙන්ඩ් කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට සෙන්ඩ් කරගත්තට පස්සේ ඔයාලට මේ විදිහට තියෙනවා බූස්ටර් ඇඩ් ඔන් කියලා. ඔයාලට තුන්වෙනියට තියෙනවා මෙන්න මේ විදිහට බූස්ටර් ඇඩ් ඔන් කියලා. අන්න ඒ විදිහට අංක 3 ඔබලා මෙන්න මේ විදිහට මෙතනින් සෙන්ඩ් කරගන්න. මෙතනින් සෙන්ඩ් කරගත්තට පස්සේ තුන්වෙනියට තියෙනවා unlimited call booster කියලා. ඉතින් මෙන්න මේ විදිහට unlimited call booster කියලා තුන්වෙනියට තියෙනවා. මෙන්න මේක මේ විදිහට මෙතනින් සෙන්ඩ් කරගන්න. මෙතනින් සෙන්ඩ් කරගත්තට පස්සේ ඔයාලට මෙතන මෙන්න මේ විදිහට පේන්න තියෙනවා unlimited calls to any network unlimited sms and unlimited calls කියලා දින 30ක් පුරාවටම වළංගුයි. ඉතින් විදුලි සංදේශන නියාමන කොමිෂන් සභාව විසින් අලුතෙන් tax එක වැඩි කරලා දිනවා. මෙතන පෙන්වන්නේ රුපියල් 483 වනාට රුපියල් 650ක මුදලක් මේ පැකේජ් එකට අය වෙනවා. ඉතින් රුපියල් 650ක් රීලෝඩ් කරලා එහෙමත් නැත්නම් මෙන්න මේ විදිහට මේ स्टेप टिके वाट पुलवान रुपया हाई से पाना मुद्दला को आगे फोन के अकाउंट बैलेंस के दी बड़ा पास से मैंने मैं विधियाँ अंक एक ओबला मैं पैकेज जगे वो आगे फोन ने के टे एक्टिवेट करेगा ना तीन मैं पैकेज जगे वोड़क में वासी दाय का मास एक पूरा आदमी किसी टे किसी में ट्रेन जगह ने मिनट को फोन प्रमाण दिखेल ने अनलिमिटेड मिनट प्रमाण एक सा अनलिमिटेड एसएमएस प्रमाण एक और में जाले गए वाट कॉल्स कराना एसएमएस कराना हम बनाओ तीन ऐसे तरह हम खाता कराना ऐसे तरह हम एसएमएस कराना बोला මේ පැකේජ් එක ඔයාගේ ෆෝන් එකට ඇක්ටිවේට් කරගත්තට පස්සේ ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමේ බලාපොරොත්තු වෙන අදට සමු ගන්නවා සියලු දෙනාටම සුබ දවසක්.